මුලින්ම මේකට විශාල මුදලක් යයි කියලා කිව්වා. හැබැයි මම මැදිහත් වෙලා මට මේකට ගිය මිලියන 300 ඒ කාලේ. අද විශාල මුදලක් යයි. හැබැයි අද අපි මේක හදපු හින්දා මම පෞද්ගලිකව දකිනවා මේ ප්‍රදේශයේ දරුදරියෝ 2500ක් මේ ක්‍රීඩාංගණේ පාවිච්චි කරනවා. ඒ නිසාද නාවලපිටියේ ප්‍රදේශයේ ක්‍රීඩා සංස්කෘතියක් ඇදිලා. එකතු වෙලා ඉන්නවා නාවලපිටියේ ගෘහස්ත ජයතිලේ ගෘහස්ත බොක්සින් ක්‍රීඩාංගණයේ නිර්මාතෘ මහින්දනන්ද අලුත්ගමේ මුලින්ම අපි කතා කරමු ඔබතුමාට ඇයි මේ වගේ ක්‍රීඩාංගණයක් රටට දායාද කරන්න හිතුනේ මම ක්‍රීඩා මාධ්‍යවල හැදෙන්නට උනාට පස්සේ අපේ රටට ජයග්‍රහණ ගෙන දීපු එක ගැන මම අධීක්ෂණය කරාම මම දැක්කා ඒකට තිබුණ ලොකුම පාඩුව තමයි දක්ෂ ක්‍රීඩකයෝ ඉන්න ගමේ හැබැයි ගමේ ඉන්න දක්ෂ ක්‍රීඩකයාට තමන්ගේ සුදුසුකම් එළියට ගන්න බෑ. ඒකට ගමේ පහසුකම්. ක්‍රීඩාවේ සියලු පහසුකම් ටික තියෙන තාක්ෂණය තියෙන කොළඹ. ඒ කියන්නේ මොනතරම් දක්ෂ ක්‍රීඩකයෙක් වුණත් ඔහු ජාතික මට්ටමට එන්න නම් ඔහු කොළඹට එන්න ඕනේ. ඔහු ජාත්‍යන්තරයට යන්න නම් තාක්ෂණය දැනගන්න කොළඹට එන්න ඕනේ. හැබැයි ඔහුට කොළඹට එන්න ආර්ථික ශක්තියක් නැහැ. ඒ නිසා ගමේම දක්ෂ ක්‍රීඩකයෝ හැදිලා ගමේම නැති වෙනවා. ඒ නිසා මම හිතුවා ලංකාවේ දිස්ත්‍රික්ක 25ක් හදලා මේ ආකාරයේ මීටර් 400ක ධාවන පථයක් ඒ වගේම ගෘහස්ත ක්‍රීඩාංගණය ඒ වගේම ක්‍රීනුත් තටාකය ඒ වගේම නවතින නිවාසිකාරයක් ඇතුළු පහසුකම් ලබා දෙනවා මම මේකේ පයිලට් ප්‍රොජෙක්ට් එක මෙහි හැදුවා මම මුලින්ම මේක හදලා අසාර්ථක වෙයිද කියලා බයට මම මුලින්ම නාවලපිටිය හැදුවා මුලින්ම මේකට විශාල මුදලක් යයි කියලා කිව්වා හැබැයි මම මැදිහත් වෙලා මට මේකට ගිය මිලියන 300 ඒ කාලේ අද විශාල මුදලක් යයි හැබැයි අද අපි මේක හදපු හින්දා මම පෞද්ගලිකව දකිනවා මේ ප්‍රදේශයේ දරුදරියෝ 2500ක් මේ ක්‍රීඩාංගණය පාවිච්චි කරනවා. ඒ නිසාද නාවලපිටියේ ප්‍රදේශයේ ක්‍රීඩා සංස්කෘතියක් ඇදිලා තියෙනවා. ඒ වගේම ක්‍රීඩා ආර්ථිකයක් ඇදිලා තියෙනවා. ඒ වගේම අද ජාතික මට්ටමේ ජාත්‍යන්තර මට්ටමේ බිහි වෙච්ච ක්‍රීඩක ක්‍රීඩිකාව මේ ප්‍රදේශයෙන් බිහි වෙලා තියෙනවා. ගොඩක් අය හිතන්නේ ගොඩනැගිල්ලක් හදුවාම මේ වගේ දෙයක් වියදම් කරාම මේ කොන්ත්‍රාත් එකක් කරනවා. එහෙම නැත්නම් තවත් බිල්ඩිමක් කියලා තමයි හිතන්නේ. හැබැයි එයින් එහාට ගිය මේ ක්‍රීඩාංගණ ඉදිකිරීම තුළ මම දිස්ත්‍රික්ක 25ට 25ක් ලංකාවේ පළාත් ක්‍රීඩා සංකේන නමියා ඒ වගේම ප්‍රාදේශීය ලේකම් කොට්ටාස මට්ටමේ 314ක් පොඩි ඒවා හදන වැඩසටහනක් කරනවා. ඒක තමයි මම තීරණය කිරීමේ එක හදන්න අර ගමේ ඉන්න දක්ෂයාට ඉදිරියට එන්න අවශ්‍ය පහසුකම්. මීළඟට ජාත්‍යන්තර පදක්කමක් දක්වා යන ගමනේ පාසල් බොක්සින් ක්‍රීඩාව කෙතරම් ක්‍රීඩකයෙක්ද වැදගත්ද කියන දාස ඔබේ පොතේ අත වශයෙන්ම ජාතික මට්ටමට යන්න මුලින්ම ඕනම ක්‍රීඩාවක් ආරම්භ කරන්න ඕනේ පාසල. ඒ නිසා පාසලින් ආරම්භ කරන ක්‍රීඩාව තමයි ජාතික මට්ටමට ජාත්‍යන්තරයට යන්න තෝතැන්න තියෙන්නේ. දැන් පාසලෙන් ලබා ගන්න අත්දැකීම තමයි විශේෂ. ඒ නිසා විශේෂයෙන් පාසල් බොක්සින් ක්‍රීඩාවේදී ඒ ඉතාම ඉහළ තැනක ඉන්නවා පාසල් බොක්සින් ක්‍රීඩාව. ඒ නිසා අපි පාසලින් ආරම්භ කළේ ඒ අවශ්‍ය පහසුකම් දීලා හැබැයි මම මේක අඩුවක් දකිනවා අපේ මේ පාසල් ක්‍රීඩකයන්ට මම විශ්වාස කරනවා මේකේ තියෙන දක්ෂතම ක්‍රීඩකයෝ තෝරාගෙන පාසලෙන් අපි ජාත්‍යන්තරයට ගෙනිලා එයාට අත්දැකීම් ලබා දෙනවා. නැත්නම් අපි තාමත් මේ අපේ ප්‍රති අපේ ක්‍රීඩකයොත් එක පමණයි ගැටෙන්නේ. ඒ නිසා අපිට මේ පාසල් වලින් දක්ෂ ක්‍රීඩකයෝ හඳුනාගෙන ඔවුන්ව ජාත්‍යන්තරයට ගෙන යන්න අවශ්‍ය රජය මැදිහත් වෙන්න පුළුවන්. මේ දරුවන්ට සල්ලි නැහැ. දැන් ගොඩක් මම දන්නවා බොක්සින් ක්‍රීඩාවට ආපු දරුවෝ ඉන්නවා. එයාට බොක්සින් ග්ලව්ස් එකක් ගන්න හැකියාව තියෙනවා. දැන් අපි වතු කරේ අපි දක්ෂ තරුණ වඳුර ගත්තා. හොඳ හයිය තියෙනවා. හැබැයි ඒ ගෙනියන්න තියෙන අවශ්‍ය පහසුකම්. ඒ මම කියන්නේ අපි මැදිහත් වුණොත් අපිට මේ බොක්සින් ක්‍රීඩාව අපි ගන්න ඉතිරි වෙනවා. අවසන් වශයෙන් ඇමතිතුමා විදියට ඉන්නේ ඇතුවෙච්චින් අපේ බොක්සින් ක්‍රීඩාවට එතකොට රටයන් වගේ ක්‍රීඩකයන්ට අවශ්‍ය පහසුකම් ඔබතුමා සලසලා කියලා තියෙනවා. ඉතින් අපි අහන්නේ ඊළඟට ක්‍රීඩක් ඔබතුමා ඒ වගේ සහයෝගයක් දක්වන්න බොක්සි ක්‍රීඩාවට පමණක් නෙවෙයි මම විවිධ ක්‍රීඩකයන්ට උදව් කරනවා. අපේ ප්‍රදේශයේ තමයි මේ වර ජාතික මල්ලල ක්‍රීඩා අත්තිපි ධාවන ශූරිය දරුවෝ ඉතාම දුප්පත්. ඒ දරුවාගේ සියලු දේවල් අපි කරන්නේ. මගේ පදනමින් තමයි අපි වියදම් කරන්නේ. සිංස මේ ප්‍රදේශයේ මේ දක්ෂ ක්‍රීඩකයෙක් බොක්සි ක්‍රීඩකයෙක්.
ඔහුට නිවසක් හදලා දුන්නේ අපි. ඒ නිසා අපි දක්ෂ ක්‍රීඩකව හඳුරාගෙන බොක්සින් ක්‍රීඩාවට පමණක් නෙවෙයි මේ ගමෙන් බිහිවන දක්ෂ ක්‍රීඩකයෝ ගණනාවක් හඳුරාගෙන අපි ඔවුන්ට උදව් උපකාර කරනවා. ඒක මම හිතන්නේ හරි සතුටින් අපි කරන්නේ. මොකද අපි දකින්නවා ඒ ඇයි එහෙම උදව් නොකරත් අපි ඉදිරියට යන්න බෑ. ඒ නිසා තමයි අපි මේ සම්මාන තවදුරටත් වැඩි ක්‍රීඩාවත් එක්ක ඔබතුමාට රැඳෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. Thank you.